ත්‍රිවේණි සංගමම්. ධනුෂ්කා නිෂාදි කුලරත්න. බාල වෘතය. මගහැර මල් සුවඳ විසිතුරු උයන කෙළවර වකුටු වී පොළොව සිඹ සිඹ හැඳින්නාද ඔබ? එතන ඒ පොඩි ළමයාය මම. ආනක නිදන අතර ගල් ඇහැ පැදුරු පින්බර මාගලක බත් කැඳ බොන ඔබට තවමත් අඳුනන්න බැරුව ඇති ඒ පොඩි ළමයාත් මම. සූර් වී පැමිණෙන පීතෘ කර්තෘ අභියස පළ නොවුණු හැඟුම් පොත සඟවන රෝස කම්මුල් හිමි දාස පෙනුමැති ළමයාත් මම. පිල්ලම් නාඳුනන ඇදේ හැඩය හඳුනන දන ගසා ගෙනත් නොරොක් ගුරු පුටුව අභියස නොහඬන පොඩි ළමයාය මම.